Hi, my dear Wow English followers, how are you? And I hope you are doing really well. So, in today's lesson, we are going to talk about a small talk between two strangers. ඉතින් අද lesson එකේදී අපි කතා කරනවා කොහොමද strangers ලා දෙන්නෙක් එකතු වුණාම පුංචි conversation එකක් ගෙනියන්නේ කියලා. Stranger කෙනෙක් කියලා කියන්නේ අඳුරන්නේ නැති කෙනෙක්. එතකොට ඒ වගේ දෙන්නෙක් එකට එකතු වුණාම කොහොමද English වලින් අපි conversation එකක් කරන්නේ කියලා අපි අද බලමු. So engaging in a small talk with a stranger is a nice way to build a conversation and also to build connections with each other. ඉතින් මෙහෙම small talk එකක engage වෙනවා කියලා කියන්නේ අපිට සාමාන්‍යයෙන් අපේ connection එක build up කරගන්න එහෙමත් නැත්නම් එයත් එක්ක පොඩි conversation එකක් පටන් ගන්න හොඳ ක්‍රමයක්. මුලින්ම අපිට ඒගොල්ලොත් එක්ක කතා කරන්න පුළුවන් අද දවස කොහමද? මෙන්න මේ වගේ phrase එකක් use කරලා අපිට conversation එකක් ලස්සනට start කරන්න පුළුවන්. අපිට මෙහෙම කියන්න පුළුවන්. හිතන්න කෙනෙක් අහනවා Hi, how's your day going? How's your day going? කියලා අහන්නේ ඔයාගේ අද දවස කොහමද? ඔයා අද දවස කොහමද ගත කළේ කියලා තමයි මෙතනදී අහන්නේ. ඊට පස්සේ ඔයාට answer එක විදිහට දෙන්න පුළුවන් it's been pretty good. අද දවස හරිම හොඳයි. අද දවස ප්‍රශ්නයක් නැහැ, අවුලක් නැහැ. අද දවස හරිම හොඳයි. ඒ වගේම අපිට ආපහු අනිත් කෙනාගෙන් අහන්න පුළුවන් how about you? How about you කියලා මෙතනදී අහන්නේ කොහොමද ඔයාට? අද දවස ඔයාට කොහොමද? මේක අර දිගට ඔයාට අද දවස කොහොමද කියලා මහන්නේ නැතුව අපිට ඒක ෂෝට් කරලා අපිට අහන්න පුළුවන් How's your day? අපිට අහන්න පුළුවන් How about you? ඊගවට අපිට තියෙන හොඳ conversation start එකක් තමයි weather එක ගැන අහන එක. කාලගුණය ගැන. අපිට මේ කාලගුණය ගැනත් අහන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් The weather is nice today, isn't it? The weather is nice today, isn't it? අද කාලගුණය හරිම හොඳයි. එහෙම නෙමෙයිද කියලා අනිත් කෙනාගෙන් අපි ප්‍රශ්නයක් විදියට අහනවා. ඒකට answer එක විදිහට අපිට දෙන්න පුළුවන් Yeah, I'm really enjoying it. මම මේ කාලගුණය හරිම ආසාවෙන් විඳින්මින් ඉන්න. මම මේක enjoy කරනවා කියලා අපිට කියන්න පුළුවන්. Yeah, I'm really enjoying it. ඊගාවට අපිට අහන්න පුළුවන් ඔයා මේ ළඟද ජීවත් වෙන්නේ? එහෙමත් නැත්නම් ඔයා මේ visit කරන්න ආවද? ඒ වගේ එකක් අපි කොහොමද අහන්නේ? අපිට අහන්න පුළුවන් Do you live around here? ඔයා මේ අවටද ජීවත් වෙන්නේ? Do you live around here? Or are you just visiting? එහෙමත් නැත්නම් ඔයා මේ visit කරනවද? මේ කොහේ හරි ඔයා මොනා හරි නරඹන්න ආව ගමනක්ද කියලා අපිට අහන්න පුළුවන්. Do you live around here or are you just visiting? ඊට පස්සේ අනිත් කෙනාට answer එකක් විදිහට දෙන්න පුළුවන්. Yes, just visiting. මම මේ නරඹන්න visit කරන්න තමයි මෙහෙට ආවේ. I've never been to this city before. I've never been to this city before කියලා කියන්නේ මම මේ නගරයට මීට කලින් ඇවිල්ලාම නැහැ. ඊට පස්සේ කියනවා This trip is for work. මේ ට්‍රිප් එක මම ආවේ මගේ රාජකාරි වැඩකට ඔෆිෂියල් වර්ක් එකකට තමයි මම මේ ට්‍රිප් එක ආවේ කියලා කියනවා. But I'm trying to explore a little bit in my free time. හැබැයි මම මගේ free time එකේදී මම පොඩ්ඩක් explore කරන්න. explore කරනවා කියලා කියන්නේ දන්නේ නැති දෙයක් හොයාගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කොහේ හරි දන්නේ නැති තැනකට යනවට අන්න ඒ වගේ කියද්දී අපිට මේ explore කරනවා කියන මේ verb එක use කරන්න පුළුවන්. එතකොට ඔයාලට කියන්න පුළුවන් but I'm trying to explore a little bit in my free time. මගේ free time එකේ පොඩ්ඩක් මෙහෙම explore කරන්න තමයි මම මේ හිතාගෙන ඉන්නේ. ඊට පස්සේ අනිත් කෙනාට කියන්න පුළුවන් sounds interesting. ඒක හරිම interesting වගේනේ. ඒක හරිම විනෝදජනකයිනේ. It sounds interesting කියන එකම තමයි මේ it කියන pronoun එක අපි මෙතනදී අයින් කරලා sounds interesting කියලා use කරලා තියෙන්නේ. Sounds interesting. Any plans for the evening? Any plans for the evening? ඔයාට හවස් වරුව ගත කරන්න මොනවා හරි plan එකක් ඔයාගේ හිතේ තියනවද? Any plans for the evening? ඊට පස්සේ අනිත් කෙනාට කියන්න පුළුවන් nothing special. විශේෂයෙන් නම් දැනට මුකුත් නැහැ. Nothing special. ඊගාවට අපිට අහන්න පුළුවන් any suggestions for a good place to grab dinner? Any suggestions for a good place to grab dinner? grab dinner කියලා කියන්නේ අපේ රාත්‍රී ආහාර වේල ගන්න හොඳ තැනක් ඔයා දන්නවද? ඔයා මොනා හරි යෝජනා කරනවද එහෙම හොඳ තැනක් තියනවා නම් කියලා අහනවා. ඊට පස්සේ අනිත් කෙනාට කියන්න පුළුවන් I have a few recommendations. මට ඔයාට recommend කරන්න පුළුවන් තැන්, ඒ කියන්නේ මෙන්න මේ තැන් හොඳයි කියලා මට කියන්න පුළුවන් තැන් කිහිපයක් තියෙනවා. I have a few recommendations. I can give you the directions if you would like. මට ඒවට යන directions මේ මෙහෙමයි යන්නේ කියලා මට ඔයාට directions දෙන්න පුළුවන්. ඔයා කැමති නම් කියලා කියනවා. ඊගාවට අනිත් කෙනාට කියන්න පුළුවන් Yes, please, thanks. කරුණාකරලා මං වෙනුවෙන් ඒ help එක කරන්න සහ යාට thanks කරනවා. ඊට පස්සේ කෙනෙක්
අපිට thanks කරාම අපිට ඒකට reply එක විදිහට මොකක්ද දෙන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් no worries. නෑ ඒක ප්‍රශ්නයක් නෑ. එහෙමත් නැත්නම් no problem කියලා කියන්න පුළුවන්. ඒකට thank you කියන මේ phrase එකේ reply එක විදිහට අපිට no worries, no problem වගේ මෙන්න මේ phrases use කරන්න පුළුවන්. ඊට පස්සේ අනිත් කෙනා අහනවා you seem to be living around here. ඔයා නිකන් මේ අවට ජීවත් වෙන කෙනෙක් වගේනේ. How long have you been living here? ඔයා කොච්චර කාලයක් වෙනවද මෙහි ජීවත් වෙන්න වෙලා කියලා අහනවා. ඊට පස්සේ අනිත් කෙනාට කියන්න පුළුවන් we've just settled down here. අපි මේ මෙහි පදිංචි වුණා විතරයි. ඒ කියන්නේ ගොඩක් කල් නැහැ අපි මෙහි පදිංචි වෙලා. We've just settled down here. අපි මෙහි පදිංචි වෙලා ටික කාලයයි වෙන්නේ. We've just settled down there. ඊළඟට අනිත් කෙනාට කියන්න පුළුවන් oh it's been a pleasure talking to you. ඔයත් එක්ක මෙහෙම කතා කරන්න හම්බුන එක ගැන හරිම සතුටුයි. It's been a pleasure talking to you. ඊගාවට අනිත් කෙනාට මේ conversation එක end කරද්දී එයාට කියන්න පුළුවන් enjoy your time in the city. මේ නගරේ ඔයා කාලේ enjoy කරන්න. Enjoy your time in the city and if you need anything ඔයාට මොනවා හරි ඕන නම් feel free to reach out. ඒ කියන්නේ ඔයාට මොනවා හරි ඕන නම් ලැජ්ජ නැතුව මාව ඇවිල්ලා හම්බ වෙන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ මාව ඇවිල්ලා හම්බ වෙන්න. ඒකයි මේ feel free to reach out කියලා කියන්නේ. ඊගාවට අනිත් කෙනාටත් conversation එක end කරද්දී යාටත් කියන්න පුළුවන් thanks I appreciate it. ගොඩක් ස්තුතියි මම ඔයාගේ උදව්ව අගය කරනවා. I appreciate it. Have a great day. සුබ දවසක් කියලා මේ conversation එක end කරන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරේ මේ වගේ small talk එකක් strangersලා දෙන්නෙක් අතර යද්දී ඒ දෙන්න අතර යන්න පුළුවන් විදිහේ පුංචි conversation type එකක්. ඉතින් මේ conversation type එකේදී ඔයාට හම්බුණු අලුත් phrases, expressions ඔයා practice කරන්න. So guys, I hope you enjoyed the lesson. Let me know whether you enjoyed this lesson or not in the comment section. So guys, see you soon in my next videos. Bye bye. Lots of love for you.